ഹായ് ഭവാൻ ശീലാഖി കഥാർത്ഥി യൂട്യൂബ് വാട്സാപ്പ് ഫേസ്ബുക് ടിക്ടോക് നരമണ മകേ ആദരണീയാലോനെ ഇത് ഉള്ള കൗരു ദന്ന മേ ദിവസത്തോള മെഗിയ സാത്തി ദുണമ ശിലോൺ സ്പോർട് ക്ലബ് ഇതിരി പത്കർന്ന മേ ദവാന്ത ക്രിക്കറ്റ് സനകലി മേ പശുഗിയ സാത്തി ദുണമ എക്കെക്ക് സ്ഥാനോള പെവത്തുണ ഡങ് ഏകെ ഈ തരംഗ കണ്ടായ്മേ ടീം ദാസ്യക് മേ തരംഗേ സദാ കണ്ടായം ദാസ്യക് തരംഗല ഈ കണ്ടായം ദാസ്യം സൂപ്പർ റേറ്റ് വട്ടേ സദാ സുസുഖാണ്ടപ്പു കണ്ടായം മറ്റേ നായകീം കണ്ടതിനായി മേ മകേ തകുണു പസായി വംപസായി സിറ്റിന്നെ ഇതി മകേ അതെ ആലോനെ മേക്കേ മേ സൂപ്പർ എയ്റ്റ് തരംഗ വട്ടേ പവത്തന്നെ വിസി ഹത്തേന്ത ജനുവരി ഇനി മേ മാസ വിസി ഹത്ത ശിക്കുരാദ ഏഷ്യൻ ഗ്രൗണ്ടേ തമായി മേക പവത്തന്നെ ഇതി ഓരോ സിരുദിനാതമ ഗൗരവാന്തു യുത്തവ ആരാധന കരുണ സിലോണി സ്പോർട് ക്ലബ് എക നൊമിലേ മേ തരംഗ സൗവ നരമ്പീമ സദ എതിനട്ട് സഹഭാഗി വേണ്ട കേള ഇതിങ് ഏകമ മമ കമതി അത അപ്പേ മേ നായകൻ അട്ടതിനോ അപ്പം മേഗുളെ ഹാല ബലും കോമത കേള മേ തരംഗേട്ട മൂന്ന് ദുണ്ണേ കോമത ഇത് കോമത മേ തരംഗ സൗവേ ഇതിരേതി ജാഗ്രായി പേവര ഗാന്നെ മുപ്പത് മേ കുശലാനി തീയണോ കുശലാനി കൗത് ഗന്നെ സൂര്യ കൗത് ദുവാക്കാറോള ടിക്കറ്റ് സൂര്യ കൗത് കില ബലന്ന പുളുവാ ഒന്ന് വിസി ആർത്തേനിതാ ഏഷ്യൻ ഗ്രൗണ്ട് കേതി ഇതി മേ അപ്പേ കണ്ടായ്മേ മുക്കാത്ത മേ കണ്ടായ്മേ നാം അർജീൻ അർജീൻ കണ്ടായ്മേ നായിക്ക മുഖദിത്തേൻ കട്ടാറില് ശ്രീലങ്കയിലിരിക്കുന്ന എല്ലാവരും ചേർത്ത് ഇവിടെ ഒരു ടൂർണമെൻ്റ് ഉണ്ട് വെക്കുന്നത് നല്ല സന്തോഷം இதனால் நட்பு ரீதியாக எல்லாருக்கும் பழக்கம் ஏற்படும் சகோதர ரீதியாக ஒரு நட்பு ஏற்படும் நல்ல சந்தோஷம் மேக்கி அண்ணே அவில்லை மே தங் கட்டார் வில மேகி டூர்னமெண்ட்டை கருணைக்கிங்க அவில்ல உங்க மித்ரன் ஹம்முவேன் கொள்ளுவாங்க இக்க ஹொந்த தேக்கில தான் யாக்கி அண்ணு இவாகி தரங்க சாபாகி வந்து தீனக்கா லோக தேக்கில யாக்கி அண்ணு ஹோதாய் ஏக தமாய் ஏகாத்த முகத അപ്പി മേ ഗുണാ ദിനക് മേ മെദപിരി ദിക്കർ അത്ര അവിലൈന്നെ റസ്സാവക്കാണ് സമാറായികെ തമ ആദരണീയ ബിരിന്ദ ദറുവാങ് ലങ്കാവ് എത്തിയല മേ അവില്ല മേ റക്സാവ കർണഗമൻ തമായി മേ നിവാടുവക്ക് ലഭന വിലാവേ തമ്മെ കാൻസിയ പാലുവ മകഹരവാകണ തമായി മേ ക്രിക്കറ്റ് സെല്ലാം കറന്നെ ഇതി ഏ വിലാവിധി അപ്പേ റട്ടേ അപ്പേ ആയ അപ്പേ യാലുവ മിത്രയോ ജാതി ഭേദ ആഗാം ഭേദ നെത്തുവ അപ്പേ അമദനാം എക്കാവാകെ കെട്ട ശ്രീലങ്ക നായിക തമ്മേ അലുത്താലു അമ്പേനോ ടീം ആ ഇലവൻ ഇസ്റ്റാർ മീ മേ മുത കണ്ടായ്മ മുഖത്ത് മാൻ തന്ന മമത് മേ ക്രിക്കറ്റ് സെനക്കലി പവത്തണ്ടകീല മീ അലൗൻസ് കരല മേ ടീമുള്ള നാട്ടിക്ക തന്ന ഇലവൻ ഇസ്റ്റാർ കേരള മുത കണ്ടായ്മ മുഖത്ത് ഇത്തേ കപ്പേ കണ്ണുവാ കപ്പേക്ക് മേ തരംഗ തരംഗേറ്റ കണ്ടായ മട്ടക് ക്വാളിഫൈ ആയിരുന്നു ഒക്കെ ഇതി ഹൊതി ക്രീഡാകരണ കണ്ടായം ഇതി അപ്പിട്ട് മേക അപ്പി തമ്മി കണ്ണിക്കിലേക്കണ്ട് മേക അഗ്നാ മുഖത്ത് മേക തരംഗന്നെ അപ്പി ബലാപുരത്തേനോ ബലം ഇതി എവിടെ അപ്പി കോമാരി ഉത്സാഹകരണം ഗാന്നെ മുഖത്ത് അപ്പി തരംഗത്തെ എന്നെ അനി വാരം തിന്നെ മമ്മനാ ജന്നെ പറഞ്ഞു പോയി ഏതാ അപ്പി കൗരുത്തന്നെ അപ്പി അന്നെ തിന്നെ തമ്മി ഇത് കോമാരി ഉത്സാഹകരണം അപ്പം ഇതി അന്തിമട ഇത് മേക്ക് കരകില അനി വാസന മുമ്പ് ഏകനെ ക്രിക്കറ്റ് ചെയ്യാന്നെ ഏതാ ഇതി ഹാറി അപ്പം ഏക്കമ മകിപത്തേനോ തവത്തേക്കനെ മേ ഔട്ട്ലുക്കേക്ക് മേ ഔട്ട്ലുക്ക് ഞാൻ തോന്നാ കണ്ടായ മക്ക കട്ടാറോളീന് മുഖത്ത് ഒപ്പത്തുമാൻ അമ്മുഖത്ത് മപ്പാസ് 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 മാത്രമേ ഇന്നോ ക്യാപ്റ്റൻ ഔട്ട്ലുക്കേക്ക് അപ്പം മപ്പാസ് മാത്രമേ ആല പറഞ്ഞു എത്തുമ പോകുമ്പോൾ മേ സിംഗിള സ്പോർട് ക്ലബിക്കൊക്കെ ഒപ്പത്തുമാടെ അങ്ങനെ മുന്നാറ് സ്തുതി മിയാഗേ ടൂർണമെൻ്റ് ടെക്കട്ട് അപ്പി സഹഭാഗി വേണേക്ക് അപ്പി സത്തുട നിതിനോ എത്ത വശമ ഗുഡാ കണ്ടായം എത്ര ഇന്നോ അപ്പി ഗുഡാ കണ്ടായം തെക്ക് സെല്ലം കള്ള തീനോ ഒന്ന് ഒന്ന് കണ്ടായം തന്നെ തീയുന്നി ടീം അട്ടത്തീനോ മെത്തന ടീം അട്ടെങ്കില്ല കൗത ദിനന്നെ കൗത പെരുന്നിനെ കിയാണ്ടത് അന്ത്യമുഹത്ത് വേണക്കാം അപ്പി ട്രൈ അദ്ദേനോ ഇൻഷാല്ല ഇത് അപ്പി അപ്പി ശ്രീലാങ്കി കട്ടാർ അപ്പി യൂട്യൂബ് വാട്സാപ്പ് ഫേസ്ബുക്ക് ടിക്ടോക് നരമന അപ്പി ഒക്കോമോ എല്ലാ കണ്ടായ്മേ മീ കണ്ടായം അട്ടടുമ്പോൾ സുഖപാത്രന ജയഗായി ലഭന്നെ കേല അപ്പം ഇതുകൊണ്ട് ഇക്കുണ ഇക്ക കണ്ടായം മൊത്തമായി മീക്ക് ഇഷൂറോ വന്നെ അനുസൂറോ വന്നെ
ඉතින් මේ කණ්ඩායම මටම අද සූරයෝ නමුත් 27 වෙනිදා තමයි අපි බලන්නේ කවුද හරිම සූරය කවුද අනු සූරය කියලා. ඉතින් හොඳයි. මේන් අපේ 11 brothers 11 brothers. ඔය 11 brothers එක තමයි මේ ඉන්නේ මේකේ නායකතුමා ඔබතුමයි නම සජිත්. හොඳයි. සජිත් මාත්තර මොකද හිතන්නේ? ඔයාට අභියෝගයක් තියෙන්නේ මොන කණ්ඩායමද? කියන්න පුළුවන්. එහෙමනම් කියන්න බෑ ඉතින්. මොකද ක්‍රිකට් අවිනිශ්චිතයි. ඔව්. හොඳ තරගයක් දෙන්න බලාපොරොත්තු වෙනවා ඉතින්. හොඳ තරගයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. එයා දෙන හොඳ තරගයක් බලමු අපි 27 වෙනිදාට. ඒෂියන් ග්‍රවුන්ඩ් එකේ දෙන්නා කට්ටියම. ආ මේ ඉන්නේ අපේ හොඳ පරණ කකුලක්. මේ මොකද මම මේම කියන්නේ මේ හොඳටම දන්නවා ඒ කාලේ ඉඳන්ම ලොකුවටම ක්‍රිකට් ඇමේනියාව තියෙන කෙනෙක් තමයි සුජීව කියන්නේ. මේ සුජීව ගෝම අපි ආතත කතා කරනවා. මම දන්නේ සුජීවට වැඩිම ලයත් සුජීව අයිය කියලා කතා කරන්නේ. මං හරිද? හරි. ඔව් එහෙම කියන්නේ මොකද ඒක ගරුත්වයක්. ඉතින් සුජීව මොකද හිතන්නේ? කියන්න පුළුවන් මේ අපේ සිලෝන් ස්පෝර්ට් ක්ලබ් එක මෙවර කරන මේ සැනකෙළිය මේ ක්‍රිකට් සැනකෙළිය ඒ ගැන ඔයාගේ තියෙන හදාස ගැන පොඩ්ඩක් කියන්න පුළුවන්. ඇත්තම කියනවා නම් මේ මම මේ සහභාගී වෙන දෙවනි තරගයේ මගේ ටීම් එක සහභාගී වුණත් මම සිලෝන් ස්පෝර්ට්ස් ක්ලබ් එක හැමදාම ඉන්නවා. ඉතින් දෙන්න පුළුවන් සහයෝගය දෙනවා. ඒ වගේ මේ මේ ටූර්නමන්ට් එකටත් ඉතාම හොඳ ටූර්නමන්ට් එකක් ටීම් 16ක් මල් පළවෙනි වටේ 16ක් ඉතින් ගහලා ඒගොල්ලෝ ඇත්තටම හොඳ දැන් සුපිරි අටක් ඇවිල්ලා ඉන්නවා. මේ දන්න ඔක්කොම කට්ටිය දන්න කට්ටිය ඉන්නේ. හොඳ ක්‍රිකටර්ස් ටිකක් ඉන්නවා. ඒ වගේම මේ තරඟේ මම නම් බලාපොරොත්තු වෙන්නේ දිනුම පෙරදුම නෙමෙයි. මේකේ ලංකාවට හොඳ ಜಾති ભેද කුලමල ඒ කිසි දෙයක් නැතුව හොඳ මේක තරඟයක් ලාංකිකෙක් වශයෙන් ඇත්තටම හදවතින්ම සතුටු වෙනවා මේ තරඟය ඕගනයිස් කිරීම ගැන සියලු සමාජිකයින්ට. ඒ වගේම මං හිතනවා මගේ මේ සියලු කැප්ටන්ස්ලා ඔක්කොම ඒ වගේම සහයෝගයක් දෙන ඔයගොල්ලන්ගේ මේ මේ ක්‍රීඩා තරඟය ලස්සනට ගෙනගෙන යන්න. මොහොමදයි ඒ සුජීව. ඉතින් මේ ඉන්නවා තව අපේ QFC කතාර් ෆ්‍රෙන්ච් ක්ලබ් නේද? ඔකේ. මට දැනගන්න ඕනේ මේමය. දැන් අද සිලෝන් ස්පෝර්ට් ක්ලබ් එක 27 වෙනිදා පවත්වන මේ තරඟාවලියේදී කොහොමද තමන්ගේ කණ්ඩායම සූදානම්ද තරඟයට මුණ දෙන්න? அவர்கிட்ட செல்லுங்க அப்படின்டா. போன வருடம் நடைபெற்ற போட்டியில் வந்துக்கிட்டு நாங்கள் தான் சாம்பியன் அடித்தோம். அது அபுனா கிளாவில் நடந்துச்சு. ஆனால் இந்த வருஷம் சூப்பர் எயிட் வந்துக்கிட்டு ஏசியன் டவுனில் மிகவும் கிராண்டாக செய்கிறாங்க. அதே போன்று எதிர்வரும் காலங்களில் மிகவும் சிறப்பாக செய்யணும். அதே மாதிரி சிஎஸ்எஸ்சி அந்த குரூப்புக்கும் அது எங்கள் டீம் சார்பாக வாழ்த்துக்களை தெரிவித்துள்ளோம். அஜினோ மிகமாய் மேக பழனி பாட்ட கருப்பு அவஸ்தாவை மே கட்டிய தமாய் சூரியன் எல்லாம் தீனி அபுனா கிளாவில் கரில் தீனி இதை கூட மே பாராத்தை கட்டிய தான் சூப்பர் எயிட் அவில் இன்னும் ஏசியன் டவுன் கிரவுண்டுக்கே ஹொந்த தரங்கியா தின் பலாபுரத்து வேணாலும் ஏ வகையம மே சங்கிதாயக மண்டலட்ட මින් ඉදිරියටත් මේ දේ කරගෙන යන්න එයා සුභපතනවා. හොඳයි බොහොම ස්තුතියි. ඒක තමයි ඇත්තම කියනවා නම් සිලෝන් ස්පෝර්ට් ක්ලබ් මීට ප්‍රථම කරපු අබුණක් ලවලා නේද? ඔව් ඒ කරපු වෙලාවේදී මමත් මම දැන් සහභාගී වුණා අර ලක්ෂණ ක්‍රිකට් ටෝර්නමන්ට් එකක්. ඉතින් ඒක මෙවර දෙවන වරට කරනකොට මීට වඩා සාර්ථක කරන්න තමයි ඒ සිලෝන් ස්පෝර්ට් කණ්ඩායම බලාපොරොත්තු වෙන්නේ. ඒකයි මේක සඳහා අපේ දොහා කටාරවල ශ්‍රී ලාංකික වෙළඳ ව්‍යාපාරිකයන් රැසක් මේ සඳහා අනුග්‍රහය ලබා දීලා තිබෙන බව මට ප්‍රනාන්දු මහත්මයා කිව්වා. ඉතින් අපි බලමු මෙවර 27 කොහොමද මේ කණ්ඩායම අතරේ තරඟය. මං දැනුත් කියනවන මතක් කරනවා 27 ජනවාරි අමතක කරන්න එපා එන්නේ ඒසියන් ග්‍රවුන්ඩ් එකට. පවුල් පිටින්ම දරුවන් අරගෙන එන්න හොඳ පපර බෑන්ඩ් එකකට. අපි අර ලංකාවේ මැච් එකක් බලන්නේ කොහමද? පපර බෑන්ඩ් එකකට ඩාන්ස් එකක් දාලා කෑ ගාලා කුරේ එකක් දාලා ඒ වගේ මැච් එකක් නරඹන්න ඔන්න හොඳම අවස්ථාව තමයි. දොව කටාරේ ඉන්න ඔයාලා සිළු දෙනාටම පැමිණි පිටින් එන්න ඔයාලට සිළු සප්පාසුකම් එතන ලබා දීලා තිබෙනවා සිලෝන් ස්පෝර්ට් ක්ලබ් එක. හොඳයි. ඒ වගේම කටාර් ජය. අපි මේගොල්ලෝ ඉතින් කටාර්ගේ ජය කණ්ඩායම. දැන් නම දාලා විදිහත් එකයි ජය කියලා. නේ හරිනේ. ඔව්. හොඳයි. අපි ඔබතුමයි නම කිව්වේ? ලෆීර්. ලෆීර්. ඔව්. ලෆීර් මාත්මය. ලෆීර් මාත්මය ඉන්න අපිත් එක්කයි මම ලෆීර් මාත්මය. අපි ආව කොහමද සූදානම් මේක අරගන්නේ?
I am a man. ඒකේනනම් ඕගනයිස් very well organized by Ceylon Sport Club Asian town එකේ කරනවා කියන්නේ ලංකාවේ දැන් කියපු විදිහට ගොඩක් කට්ටියට අර ලංකාවේ විදිහට නරමණ්ඩ අවස්ථාවක් හම්බ වෙනවා පපරි බෑන්ඩ් කියන්නේ ලංකාවේ ක්‍රිකට් වලටම ආපු දෙයක් වගේ අනිවාර්යයෙන්ම ඒ හින්දා සතුටුයි මේ වගේ තරඟාවලියකට සහභාගී වෙනගෙන ඉදිරියේදීත් හොඳ එන අවුරුදු වල හොඳ තරඟාවලි පවත්වන්න මම මෙයලට ප්‍රාර්ථනා කරනවා විශ්වන් thank you වාසනාවන්ත සුබම සුබ සන්ධ්‍යාවක් වේවා කියලා සියලුම දෙනාට ආශිර්වාදය ගෞරවය ප්‍රාර්ථනා කරමි ඉතාලම වටිනා තැනක වටිනා හැන්දාවක ඔබ අප මේ විදිහට මුණ ගැහෙන්න සූදානම් වෙන මොහොත රංජිත් ගුරුසිංහ මහත්මයාගේ YouTube නාලිකාවත් අපිට එක්ක රැඳිලා ඉන්න මොහොත විශේෂයෙන්ම ජයග්‍රහණයක ජීවිතය කරගෙන නොමේ පරාජය ජීවිතය කරගෙන පරාජය ජයග්‍රහණේ අන්තරය හොයාගෙන යන ඉන්න පිරිසක් එක්ක තමයි මේ වටිනා හැඳෑවේ අපි මේ විදිහට මුණ ගැහෙන්නේ හරියටම අපි ඉන්නේ කටාර් රාජ්‍යයේ ලංකාවට ගොඩාක් හිතවත් තැනක එතන තමයි මේ වෙල්කම් රෙස්ටුරන්ට් එක කියලා කියන්නේ විශේෂයෙන්ම ලංකාවේ ඉඳලා කඩාරුවට කවුරු හරි ආවම එහෙම වෙල්කම් රෙස්ටුරන්ට් එකට නාවු කෙනෙක් නැහැ මම කිව්වේ මොකද මේ සියල්ල ආරම්භ කිරීමට පෙර ආතුව මේ තමයි අපි අද ඉන්න තැන ඒ නිසා ඇයි මෙතෙන්ට අපි ආවේ නිමිත්ත මොකද්ද මේ කටයුත්ත අපි ආරම්භ කරන්නට සූදානම් වෙන මොහොත විශේෂයෙන්ම ඔබට මතක ඇති දෙසැම්බර් මාසේ 30 වෙනිදා අපි ආරම්භ කළා මේ අපූර්ව වැඩසටහන එහෙම නැත්නම් CSC සිලෝන් ස්පෝර්ට් ක්ලබ් අපි එකතු වෙලා සංවිධානය කළා දවැන්ත ක්‍රිකට් තරගාවලිය මේ ක්‍රිකට් තරගාවලිය දින දෙකක් පුරාම පවත්වලා තුන්වෙනි දින එහෙම නැත්නම් අවසාන මහා තරග පැවැත්වීම සඳහා සියලු සූදානම් වෙලා තිබෙන මොහොතේ එහි අවසාන ඩ්‍රෝ එක නැත්නම් පුසපත් අදින අවස්ථාවකට තමයි අපි මේ ආකාරයෙන් සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් අපි ඇයි වෙනම රෙස්ටුරන්ට් එකට ආවේ එන්න කියලා කිව්වේ මේ වැඩේ කටයුතු වෙනුවෙන් විශේෂයෙන්ම මේ සඳහා අපි ආරාධනය කළේ වෙල්කම් රෙස්ටුරන්ට් කී අධිපතිතුමන්. ඉතාම ගෞරවයෙන් මතක් කරනවා මේ වෙලාවේ මේ කටයුතු සඳහා ශක්තිය ලබා දෙන වෙල්කම් රෙස්ටුරන්ට් ආයතනයේ අධිපතිතුමිය ඔබතුමන්. ඔබතුමන්ගේ ආරාධනය පිළිගත්තා එපමණක් නොවේ ඔබතුමන් තමයි මේ කටයුතුට යොදන ශක්තියක් උනේ හැමනල්ලක් උනේ මේ තරුණ ජවය ඉස්සරහට අරගෙන යන සුවිසල් ශක්තියක් උනේ ඒ නිසා CSC අපක් තීරණය කළා ඔබතුමාව මුණ ගැහිලා මේ කටයුත්තේ පළමුම අවස්ථාව ඔබතුමාට උදා කරලා දෙනවා කියලා ඒ තමයි අපේ පළමු ආරාධනා පත්‍රය අවසන් මහා තරග දිග රැස අපි පවත්වන සූදානම් 27 වෙනිදා ඒෂියන් ක්‍රීඩාංගණයේ ඉතින් මේ ක්‍රීඩාංගණයට එන්න කියලා අපි ආරාධනය කරන ගමන් ඔබට අපි ආරාධනය කරනවා සේම අපේ පළමු ආරාධනයේ නිල වශයෙන් සිදු කරන්නට සූදානම් වෙනවා මංජුල ජයවර්ධන මහත්මයාගේ ඔබතුමන්ට ඒ නිසා අපි තාම ගෞරවයෙන් ආරාධනය කරනවා ඔබතුමන්ට මේ අවස්ථාවට සම්බන්ධ වෙන්න මෙතෙන් දෙන්න ඔබතුමන් ලංකාව විතර මෙරට ඇවිල්ලා අපිට ලබා දෙන ශක්තිය වචනින් අපිට විස්තර කරන්න බෑ. ඒ ජවය අපිට කිසිසේත් විස්තර කරන්න බෑ. ඒ නිසා ඔබතුමන් කෙලපු බිම්පලස දිගේ අපිට ලොකු ගමනක් යනවා. ඒ නිසා ඔබතුමා දුන්නු ශක්තිය ජවය මහා ඔබතුමන් ගන්නයි. සිලෝන් ස්පෝර්ට් ක්ලබ්ගේ සභාපති දුමනි පරණිදු මහත්මයාණනි එන්න ඔය ආරාධනා පත්‍රය අරගෙන මේ ගෞරවනීය නිහතමානී ශක්තියද අපේ පින්නවර අවස්ථාව ස්තුතිය ඔබතුමන්ට ඔබතුමන්ට අපගේ ගෞරවය
ප්‍රණාමය පුද කරනවා මේ උපදෙදී මේ අවස්ථාව අපිට ලබා දුන්නාට වෙනවගේ සූරන්තික කියලා කියන්නේ අමුදෙන් කියන දෙයක් නෑ කටන රස මොනවාරි ගන්නවා නම් ලංකාවේ අපිට මෙතන තමයි කියා පුතන ඒ ඊළඟ වෙන්නේ කටින් තමයි අපි සිද්ධ කරන්න සූදානම් වෙන්නේ යනුව අපි SCC එහෙම නැත්නම් 11 stars කණ්ඩායමේ නායකයා ආරාධනය කරනවා එන්න ඒ වගේම තමයි වඳුන් කන්නකි SC කණ්ඩායම වල නායකයාට ආරාධනය කරනවා එන්න මේ අපි දුලුවක් කියලා කියන්නේ ප්‍රසිද්ධ එකක් දුලුවක් අරගන්න මුලින්ම බලවන් සහ කණ්ඩායමේ නායකයා එනතුරු වඳුන් කන්නකි කණ්ඩායමේ නායකයා අපි ආරාධනය කරන්න එන්න ඔබ ඔබේ කුසපත අරගෙන බලන්න කොහොමද මේ තරණය සඳහා සූදානම් වෙන්නේ ලවන්ස් බ්‍රදර්ස් කණ්ඩායමේ නායකයාට අපි ආරාධනය කරනවා එලිපිදුව විශේෂයෙන්ම රංජිත් ගුරුසිංහ මහත්මයා ප්‍රධාන අපේ YouTube නාලිකාව සත්‍ය සත්‍ය විදිහට කියන YouTube නාලිකාව අද අපිත් එක්ක ඉන්නවා ඊළඟට දැන් මේ මොහොතේදී අපි ලකිනවා ලවන්ස් බ්‍රදර්ස් කණ්ඩායම වල නායකයා ඊළඟට අවුට්ලු කණ්ඩායමේ නායකයා අපි ආරාධනය කරනවා අවුට්ලුක් කණ්ඩායමේ නායකයාට බලමු අවුට්ලුක් කණ්ඩායමේ නායකයා එන අවුට්ලුක් කණ්ඩායමේ නායකයා දැක්කා විශේෂ ලස්කම් දැක්කා කියලා ශ්‍රී ලංකන් ෆයිටර් ක්‍රීඩා පිටියේ එනතුරු සරණදීප් සීසීඩී කණ්ඩායමේ නායකයාට ආරාධනය කරන්නේ එන්න ඒ වගේම අපි ආරාධනය කරනවා ඉන්නේ කිතිබ කතාව ෆ්‍රෙන්ඩ්ෂිප් challenges කණ්ඩායමේ නායකයා කතාවේදී challenges කණ්ඩායමේ නායකයා තමයි මේ කුසපත අරගෙන මේ මොහොතේදී බලසිරිමු කොයි ආකාරයෙන්ද තරණය කරන්න සූදානම් ඉස්සෙන්නේ මේ කණ්ඩායම එනතුරු ටාගට් කිලර් කණ්ඩායමේ නායකයා ටාගට් කිලර් කණ්ඩායමේ නායකයාට අපි ආරාධනා කරන්නේ එන්න මේ වෙලාවේ ටාගට් කිලර් කණ්ඩායමේ නායකයා අවසන් අටවන ස්ථානයේ කතා ජය කණ්ඩායමේ නායකයා සංගීතයත් එක්ක එදා දවස පුරා ක්‍රිකට් වින්දනය අපූර්වව විඳින්නට ඔබට හැකියාව ලැබෙනවායි කියලා වගේ අපි බොහොම නිහතමානීව සිහිපත් කරනවා විශේෂයෙන්ම අපේ YouTube නාලිකාව හරහා අපි මතක් කරනවා ඔබට ඔබ එන්න ඒ පණිවිඩය ඔබට ලැබෙන්නේ තවසුළු මොහොතක ඉඳලා ඒ පණිවිඩය එකපොළොම කියන්න කටා රාජ්‍යයේ ඉඳලා ලංකාවේ හැම කෙනෙකුටම මතක් කරනවා එන්න ඔබ ඇවිත් මේ තරගයේ විදින්න සිකුරාද දවසට තියෙන මේ තරගයේ 27 වෙනිදා සිකුරාද කියන්නේ බොහෝ දෙනෙකුට නිවන්. හොඳයි ඒ කණ්ඩායමේ නායකයන්ට ලැබෙන අපි ආරාධනය කරනවා. දැන් ඒ කණ්ඩායමේ කණ්ඩායම් දෙක අනිවාර්යයෙන්ම තරග කළ යුතුයි. යනු ඒ කණ්ඩායමේ නායකයන් හතර දෙනා වෙන්න මේ රෙසිට් හතර ගන්න. මේ අනුව තමයි තීරණය කරන්නේ පළමු තරගයේ සහ දෙවන තරගයේ එනතුරු. අපිට කියන්න ඕනේ කියලා ඔබේ A1 කණ්ඩායම A1 සමග තරණය කරන කණ්ඩායම ඊළඟට A1 කණ්ඩායම අපේ සරල මහදුරන් A1 ඒ කියන්නේ කණ්ඩායම් දෙක ඒ දෙක A1 කණ්ඩායම A2 කණ්ඩායම ඒ නලතුරු අතරගෙන තරණය කරන්නට තමන්ගේ වාසිය ලබා ගන්න ආකාරය බලසිරුනේ කොහොමද කොයි ආකාරයෙන් සිදු වෙන්නේ කියන වාගේ අපි තාම රූපයකට බැරි සිද්ද මොහොත විශේෂයෙන්ම බෙල්මන් රෙස්ටුරන්ට් අපි නාම ගෞරවයෙන් මතක් කරනවා මේ මොහොතේදී අපට එන විපස්ස ශක්තිය නාමයේ ශක්තිය අපි අගය කොට සලකනවා මේ මොහොතේදී ලාංකික අපිට ලබා දෙන ශක්තිය ශ්‍රීලාංකිකයේ කුලස රක්ෂණයක්ගේ ගෞරවයෙන් සමගින් අපිට ලබා දෙන ශක්තිය අපි තාම ගෞරවයෙන් තෝ මේ මොහොතේදී සිහිපත් කරනවා මේ ළමයි ඒ කාණ්ඩේ කණ්ඩායම් B2
මේ B2 කන්දර B2 කෝ අනිත් එක නා B2 B2 B1 B2 කන්දයම මේ අනිත් දෙන්න ඔන්න ඔය විදිහට තමයි කරන්නේ B1 මේ මේ B1 කන්දයම දෙක ඒ අනුව බොහොම අපූරු තරගවලක ඔබට පේන හැකි කොයි තරම් විවිධ ඔබ දකින්නවාද මේ අපූර්වත්වය තුළ ඒ කියන්නේ විවිධ පේනවාද සියල්ල හරිම විවිධව නිර්මාණය කරන ආකාරය කිසිලෙකුට අසාධාරණයක් නොවන ආකාරයට සියල්ල සාධාරණව සිනා මුසු මුහුණිය මේ කණ්ඩායම් අතරම තරග කරන ආකාරය ඔබට දකින්න පුළුවන් අනිවාර්යයෙන්ම 27 වෙනිදා ඒෂියන් ක්‍රීඩා අංගණයේදී තමත් අපූර්ව තරතිරුවක් එදා අපිට දකින්න පුළුවන් කම ලැබෙන කටාන වාක්‍යයේ කොහොම සුන්දර අපූර්වත්වයක් අපට දකින්න පුළුවන් කම ලැබෙන්නේ 27 වෙනිදා හොඳයි මේ ආකාරයෙන් දැන් මේ සියලු කටයුතු සිදු වන්නේ ඔබ දකින්න ඇති අපරාධී සිටින්නේ මෙලොව රෙස්ටුරන්ටි විශේෂයෙන්ම මේ සඳහා ප්‍රධාන අනුග්‍රාහක ආරිමත්වයේ ශක්තිය එකතු කරන්නේ මෙලොව රෙස්ටුරන්ට් කොහොම අභිමානයෙන් අප සිහිපත් කරනවා දින විදිහට අද දවසේදී කාරණා සිද්ධ වුණේ විශේෂයෙන්ම අපි ඔබට ආරාධනය කරනවා ගන්නම් අනිවාර්යයෙන්ම ඔබ එන්න 27 වෙනිදා දැන්මම දින මෙතන ගන්න ජනවාරි මාසේ 27 වෙනිදා ඔබ සඳහා සත පහක් වදන තුන් රවුම් එකට එන්න පුළුවන් ඒෂියන් රවුම් එකට එනවා කියන්නේ ලේසි නෑ මුදල් ගෙවලා එන්න සිද්ධ වෙන්නේ අපි කියනවා මුදල් ගෙවන්න ඕනේ නෑ සියල්ල අපි කරලා තියෙන්නේ කපරේ නටන්න ගයන්න මේ විඩා බර බව මොහොතකට විරාමයක් එකතු කරගන්න අපි එකට හම්බ වෙමු කතා කරමු ක්‍රිකට් බලමු අපූර්ව තරග සංකේතය බලමු එන්න කියලා අපි හැමෝටම ආදරයෙන් ආරාධනා කරනවා මේ මොහොතේදී දිනේම නම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරන හැබැයි අවසානයේදී අපි ඔබට කියන්නේ ජය පරදුම දෙකම විඳගෙන ජීවිතේ මොහොත දීමයි ශක්තිමත් වන නිසා ක්‍රීඩාව යනු ගෞරවය ඉතින් මගේ යාළුවනේ දැන් ඔයාලා දැක්කා ඔන්න ඔය විදිහට තමයි සියල්ල අද වෙලොන් භෝජනාගාරයේදී සිද්ධ වුණේ ඉතින් මේ වෙනකොට සුපර් 8 කණ්ඩායම් සඳහා තේරුණ කණ්ඩායම් 8 ඔන්න තරග සඳහා වෙන් කළා ඒ අනුව SSC 11 ස්ටාර් කණ්ඩායම එවාගම 11 බදස් CC කණ්ඩායම එවාගම අවුට්ලුක් කණ්ඩායම එවාගම සෙරන්ඩිප් CCD කණ්ඩායම කියන මේ කණ්ඩායම් හතර ඒ කාණ්ඩේ යටතේ තරග වදිනවා එවාගම මන්දුර් කන්නාගි SC කණ්ඩායම එවාගම කතාර් ෆ්‍රෙන්ඩ්ෂිප් චැලෙන්ජ් කණ්ඩායම තාග කිලර් වගේම කතාර් ජය සීසි කියන මේ කණ්ඩායම් අතර බී කාණ්ඩ යටතේ තරඟ වදිනවා. ඉතින් මේ කණ්ඩායම වලින් තමයි ජනවාරි 27 ඒසියන් ග්‍රවුන්ඩ් එකේදී කතාරේකේ කවුද සූරයෝ කියලා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සියලුම දෙනාට ආරාධනා කරනවා එන්න ජනවාරි 27 සිකුරාදා පවුල් පිටින් ෆැමිලි පිටින් ඔයාලගේ ඉන්න කට්ටියත් එක්ක දුවා දරුවා එක්ක අපි ලංකාවේ කෙත්තාරාමයට ගිහිල්ලා මැච් එකක් බලනකොට විඳින සතුට වගේ සතුටු වෙන්න විනෝද වෙන්න හොඳම තැනක් තමයි ජනවාරි 27 ඒසියන් ග්‍රවුන්ඩ් එකේ. ඉතින් දෝවා කටාරවල තිබෙන සුපරිම ක්‍රිකට් ග්‍රවුන්ඩ් එක තමයි ඒසියන් ග්‍රවුන්ඩ් එක කියන්නේ. ඉතින් මේකේ ක්‍රිකට් ටූර්නමන්ට් එකක් මා බැලුවා මේක ගොඩාක් කාලකට ඉස්සෙල්ලා මේක ආරම්භ කරපු කාලේ. ඉතින් ඒ වගේ හොඳ ඉතා අලංකාර ක්‍රිකට් සැනකෙළියක් වුවත් මා නිවැරදි ක්‍රිකට් සැනකෙළියක් නරඹන්න පුළුවන් ඔයාලට ජනවාරි 27 ඒසියන් ග්‍රවුන්ඩ් එකේදී. ඉතින් නැවතත් ආරාධනා කරනවා සියලු දෙනාටම එන්න මොකද මේක අත්විඳීම නොමිලේ කිසිම අයිතිවීමක් නැහැ ඔයාලට එන්න පුළුවන්. ඒකම මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා
ඒ කියන්න තියෙන්නේ මං හිතන්නේ මං කියනට වඩා හොඳයි අපි මේ තරඟ මේ තරඟේ සංවිධානය කරන්නේ කතර් ස්පෝර්ට් ක්ලබ් අපි කතර් ස්පෝර්ට් ක්ලබ් එකේ සභාපති ප්‍රනාන්දු මහතාට කතා කරමු අපි ඔවුන්ගෙන් ආමු කොහමද 27 වෙනිදා වැඩ කටයුතු ඒසියන් ග්‍රවුන්ඩ් එකේදී කරන්නේ කියලා නැඳින්න ශ්‍රී ලාංකික කතර් අපි YouTube channel එකත් එක්ක අයිබෝන් ප්‍රනාන්ද මහත්මයා අයිබෝන් මේන්නේ ශිලෝන් ස්පෝර්ට් ක්ලබ් ක්‍රීඩා සමාජයේ නායකතුමා මෙතුමාගේ සංකල්පයක් අනුව තමයි මේ ක්‍රිකට් සැණගෙළිය පවත්වන්නේ ඉතින් ප්‍රනාන්ද මහත්මයෝ මට මෙතන සිද්ධ වෙච්ච දේවල් අපි ඔක්කොම අද ශ්‍රී ලාංකික කතර් අපි කැමරා කාචයේ සඳහන් කරගත්තා නමුත් මං හිතන්නේ ඔබතුමාට ලොකු රාජකාරියක් තියෙනවා 27 වෙනිදා ඉතින් මොනාද හිතන්නේ මේ ගැන කොහොමද මේක කරන්නේ අපේ දොව කතර් ඉන්න අපේ ශ්‍රී ලාංකික සහෝදරයන්ට මොකද්ද ඔබතුමාට කියන්න තියෙන කියන එක මේ අවස්ථාවේදී කියවන්න පුළුවන් අච්චම රංජයයා බොහොම ස්තුතිවන්ත වෙනවා කතර් ශ්‍රී ලාංකික අපි YouTube channel එකට මොකද මේ අවස්ථාව ආවරණය කරන්න මෙතන ආවේ ගැන ඒ වගේම තමයි අපි ඉස්සෙල්ලාම ස්තුතිවන්ත වෙන්න ඕනේ වෙලෝන් අධිපති මංජුල ජයවර්ධන මහත්තයාට මොකද අපි මේක සාමාන්‍ය විදිහට කරන්න හිටිය එකක් මේ තරංගාවලිය ඇත්තටම ලස්සන කරන්න අපිට ශක්තිය ධෛර්යය ඉස්ලාම දුන්නේ මංජු මහත්තයා ඒ කියන්නේ අපි මේක සෙල්ලම් කරන්න හිටියේ පොඩි ග්‍රවුන්ඩ් එකක මංජු මහත්තයා තමයි කිව්වේ නෑ ෆිනෑන්ඩු ඔයගොල්ලෝ වැඩේ ලස්සන කරන්න මම ඔයගොල්ලන්ට ඒෂියන් ග්‍රවුන්ඩ් එක අරන් දෙන්නම් කියලා. ඉතින් පොඩි ගානක් නෙමෙයික ලොකු ගානක් කවුරු දන්නවා. ඉතින් අපි තාසාවෙන් හිටිය ලස්සන මේ ටෝර්නමන්ට් එක කරන්න. ඉතින් අපි ඉස්ලා මංජු මහත්තයා ඒක දිස්තුරන් තියෙනවා. ඒ වගේම තමයි මේ සුපර් තරඟවලදී නායකයවට දෙනා මෙහෙට ගෙන්නන්න කිව්වා. ඇවිල්ලා මෙතන වැඩේ කරන්න කිව්වා. ඒකත් අපි ලොකු ශක්තියක්. ඉතින් විශේෂයෙන් මංජුල මහත්තයාට අපි ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි මංජු මහත්තයාට කියන්න ඕන තව දෙයක් තමයි කොමඩි සිල්ලා අපිට CSC එකට ශක්තියක් වුණේ අපේ තව ආදරණීය ක්‍රීඩා සමාජයක් තියෙනවා ලංකන් ෆයිටර්. ලංකන් ෆයිටර් කියලා කියන්නේ ඇත්තටම අපේ සත්කාරක ටීම් එක වගේ වුණා. ඒගොල්ලෝ මේ තරඟාවලියේ ක්‍රීඩා කරා. හැබැයි ඒකේ ඉන්න කලමනාකරු කිව්වොත් අපි නිවර්දී අපි ඉන්න සුදත් මල්ලි මම එයාලා අද විශේෂයෙන්ම එන්නේ ගියා. පොඩ්ඩක් මට මේව පෙන්වන්නම ඕනේ. මොකද මෙයා අපි දුන්න ශක්තිය අපි සෙල්ලම් කර ඉස්ලා ග්‍රවුන්ඩ් එකට මම නම දාලා තින්නේ ලංකන් ෆයිටර් ක්‍රීඩාංගණය කියලා. මොකද මෙයාගේ මහන්සියම තමයි ඒ ග්‍රවුන්ඩ් එක හදලා ඒකට කොන්ක්‍රීට් එක දාලා අපිට වෙනම ග්‍රවුන්ඩ් එකක් හදලා දුන්නේ. ඉතින් ඒ නිසා හැමෝම ස්තුතිවන්ත වෙන්න ඕනේ සුදත් මල්ලිට. අපි අප්පුඩියක් ගමු සුදත් මල්ලිට. මොකද ඔව් මම පොඩි බාධාවක් කරනවා. අපි ප්‍රනාන්දු මහත්මයා කිව්වා වගේ ඇත්තම කියනවා නම් වෙලොන් අධිපති මංජුල මහත්මයා ගැන අපි කියනවා නම් ඇත්තම කියනවා එතුමා මේ දොව කතර් වල පොඩියට ව්‍යාපාරය පටන් අරන් අද හොඳ ව්‍යාපාරික ස්ථානක ඉන්නවා. හැබැයි එතුමා කවදාකවත් පොඩි මිනිහව අමතක කළේ නැහැ. මේ කතරකේ ඕනම ක්‍රීඩා සමාජයක් ඕනම ක්‍රීඩා සමාජයක් විතරක් නෙමෙයි ඕනම සමිති සමාගමක් කිසියම් දෙයක් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒකට අතහිත දෙන්න දෙපාරක් හිතන්නේ නැති ව්‍යාපාරික මහත්මිය තමයි මංජුල ජයවර්ධන කියන්නේ. හොඳයි. ඒකම අපිට මේ වගේ මොකද මහත්තයනම් සුගත් වීරසිංහ. ඔව් සුගත් වීරසිංහ මහත්තය ගැනත් මම කලින් අහලා තියෙනවා. මෙතුමත් ඒ වගේ තමයි අපේ ශ්‍රී ලාංකිකයන්ට අතහිත දෙනවා මේ වගේ වැඩවලට. ඉතින් ඇත්තම කියනනම් අපි සියලුම එකතු වෙලා එකතු වෙලා මංජුල මහත්තයටයි සුගත් මහත්තයට හොඳ අත්පොල් සනාදන් දෙන්න. ඒ වගේම මේ මේ තරංගාවලිය ලස්සන කරන්න ඒ වගේම මේ ගෙට ගිය සියලුම වියදම් අපිට දාලා තියෙන්නේ සියලුම අනුග්‍රහය මහතු ඉන්න මේලාවේ මෙතන කියන්න බෑ අපි ඒක වෙනම අපි මැච් එක දවසේ කියන්නම් අපි ඒ සියලුම අනුග්‍රහය මහතුන්ට විශේෂයෙන් ප්‍රථමයෙන්ම ස්තුතිවන්ත වෙනවා අන්තිම තමයි මම කණ්ඩායම් 8න් කණ්ඩායම් 16ක් තරං කරා අපි කිසි ප්‍රශ්නයක් නැතුව ලස්සනටම ටෝර්නමන්ට් එක කරා මම කණ්ඩායම් 8න් නායකයන්ගෙන් ඉල්ලන්නේ අපි තේරුම් ගන්න ඕනේ ඒෂියන් ග්‍රවුන්ඩ් එක කියන්නේ අපිට දීලා තියෙන කාල පරාසය. ඒ නිසා අපි හැම නායකයෙක්ගෙම ඉල්ලනවා එදා උදේට ග්‍රවුන්ඩ් එකට 6ට එන්න. අපේ ඕපනින් සෙරමොනියක් තියෙනවා. ඒකට සහභාගී වෙන්න ඕනේ. කිසිම ටීම් එකක් උදේට ඇවිල්ලා මැච් එකක් පැරදුනා කියලා යන්න එපා. අපි එදාට උදේ කෑම, දවල් කෑම, වතුර, සිසිල් බීම හැම දෙයක්ම අපි සියලුම කණ්ඩායම ලබා දෙනවා. ඒ නිසා අපිට ඕනේ මේ තරඟාවලිය ලස්සන කරන්න. මේ මේගොල්ලෝ සෙල්ලම් කරන බාන් තමයි පිටින් කට්ටිය එන්නේ. එතකොට මේගොල්ලන් ග්‍රවුන්ඩ් එකේ ඉන්න ඕනේ. ඒ නිසා අපි ඉස්ලාම ඔගොල්ලන් ඉල්ලන්නේ ඒ හැමෝම මුළු දවසම පිට එක ගතකරනද අන්තික මැච් එක බලන්න එන සියලු දෙනාට අපි කියනවා එන්න අපි විශේෂයෙන් ලෑස්ති කරලා තියෙන පපරේ බෑන්ඩ් එකක්
මුළු දවසම පපරේ ගහනවා. ඇත්තටම ලංකාවේ මැච් එක බැලුවා හා සමානව ජාත්‍යන්තර ක්‍රීඩාංගණයක තමයි මේක සෙල්ලම් කරන්නේ. ඒ නිසා සියලු දෙනාටම අපි ආරාධනා කරනවා ඒ ටුර්නමන්ට් එක බලන්න ජනවාරි 27 ඔබගේ සියලුම දේවල් කියලා එදා දවසේන්න ශ්‍රී ලාංකිකයෝ වශයෙන් අපි එකතු වෙමු කියලා. ඒ නිසා නැවතවරක් හැමෝගෙම ඉල්ලනවා ජනවාරි 27 CSC සමග අපිත් එක්ක එකතු වෙන්න ලස්සන මැච් එකක් බලන්න එන්න. හොඳයි. ඉතින් අවසාන වශයෙන් මම හිතන්නේ ඔයාලා කවුරුත් තේරුම් ගන්නවා අපේ කණ්ඩායම හතරම නායකයෝ අට දෙනාම ඉන්නවා මේ B කණ්ඩායම මේ A කණ්ඩායම. ඉතින් අපේ සිලොන් ස්පෝර්ට් ක්ලබ් නායකතුමා මේ සංවිධානය කරන එතුමා හොඳ ඉල්ලීමක් ඉල්ලීම් කළා ඔයගලගෙන් වෙලාවට එන්න අපි මේ තරගයට සහභාගී වෙන්න කරුණා කියලා යන්න එපා. අපි මුළු දවසම එදා දවස ජනවාරි 27 වෙනිදා අපි මේක ක්‍රිකට් සැණකෙළියක් කරගමු. අපි ඔක්කොම එකට විනෝද වෙමු. එකට කමු බොමු නටමු ප්‍රීති වෙමු කියන එක තමයි අපි ඔක්කොම ඉදේ දාගන්න. මොකද අපි අර මං කලිනුත් සඳහන් කළා වගේ ලංකාවේ කෙත්තාරාමයට ගිහිල්ලා කට්ටි අපි ඉවරනකම් මැච් එකක් බලන්නේ. ඒ වගේම පවුල් පිටින් එන්න මැච් එක බලන්න. ඔයාලත් ඔයාලගේ යාළුව ඔක්කොටම කියන්න. ඔයාලගේ හිතවත් ඔක්කොටම එන්න කියන්න. අපි ලස්සන ක්‍රිකට් සැණකෙළියක් දොහා කටාර වල ඉන්න අනිත් අයටත් එන්න. මේ කියන්නේ අපේ රටවල් තව තියෙනවා නේද? ඉන්දියාව, පකිස්තානය, බංගලාදේශේ මේ වගේ ක්‍රිකට් කරන රටවල් මේ ඉන්න අයගොල්ලොත් පොඩි පොඩි මේ වගේ ක්‍රිකට් සැණකෙළි කරනවා. ඉතින් අපේ අපි ලස්සනට කරලා පෙන්නමු. ඒක තමයි ඔක්කොටම අවසාන වශයෙන් ශ්‍රී ලාංකික කතර අපි YouTube channel එක වෙනුවෙන් මම ඔයාලගෙන් ඉල්ලා සිටින්නේ. එමනම් ආදරණීය යාළුවනේ අදට සමු ගන්නවා. අපි නැවතත් ඔයාලත් එක්ක එකතු වෙනවා ජනවාරි 27 ASEAN ground එකේදී. එන්න කමු බොමු විනෝද වෙමු. හොඳ ක්‍රිකට් සැණකෙළියක් නරඹමු. සියලු දෙනාටම සුබ දවසක්. Subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපි දාන හැම video එකක්ම ඔයාලට බලන්න පුළුවන් bell එකට click කරන්න.